හායි, මගේ නම ගිහාන් පසින්දු. මම NWS Technical College එකේ පුහුණුව ලබනවා. අද අවසාන ටෙස්ට් එක රොමේනියා ටෙස්ට් එක. මම ජීවන්ට ජොයින් වෙලා තමයි මේ වැඩේ කරන්නේ. මම දැන් පාස් ඇත්තටම. ඔයාලත් යන්න ඕන නම් රොමේනියා රටකට නැත්නම් වෙනත් රටකට යන්න ඕන නම් ජීවන් ආයතනත් එක්ක සම්බන්ධ වෙන්න. කොහොමද? හොඳ. මේ ඉන්ටර්විව් එක ගැන ඔයාලට මොකද හිතෙන්නේ මහත්තයා? අවුලක් නෑ හොඳින් කියලා. எப்படி நல்லா இருக்கிறீங்களா? நல்ல நல்ல சுகம். இந்த இன்டர்வியூ பத்தி என்ன நினைக்கிறீங்க? இந்த நல்ல பன்னெண்டு பொறுத்த ஃப்ரீயாக செய்கிற நல்ல தானே. මහත්තයා මොකද මේ ඉන්ටර්විව් එක ගැන හිතන්නේ? ඇත්තටම හොඳයි, ලංකාවේ තරුණ ජනතාවට ජොබ් එකක් හම්බ වෙන එක හොඳයි. හරි, ඔබතුමා කොහේ ඉඳන්ද අද ඉන්ටර්විව් එකට සහභාගී? ගාල්ලේ ඉඳලා සහභාගි වුණේ. ස්තුතියි මහත්තයා ආවට. Thank you. මහත්තයා අද ඉන්ටර්විව් එකට කොහේ ඉඳන්ද ආවේ? මං ඇඹිලිපිටිය ඉඳන් ආවා. ඇඹිලිපිටිය. ඔබතුමාට මොකද්ද හිතෙන්නේ ඉන්ටර්විව් එක ගැන? එතන ලොකු දෙයක් මේ වගේ දෙයක් කරන එක අපිට ලොකු සහයෝගයක් මේ වැඩේ. ස්තුතියි මහත්තයා ඔබතුමාගේ වැදගත් කරුණු වලට. මහත්තයා කොහේ ඉඳන්ද අද ඉන්ටර්විව් එකට ආවේ? කෑගල්ල ඉඳන් ආවේ. මොකද්ද හිතෙන්නේ ඔබතුමාට අපේ මේ වෙල්ඩ් ඉන්ටර්විව් එක සම්බන්ධයෙන්? ඇත්තටම සන්තෝෂයි. කිසිදු මුදලක් අය කරන්නේ නැතුව කරන එකම ඉන්ටර්විව් එක මේක. වෙනත් ආයතන වලින් ගොඩක් මුදල් අය කරනවා. කිසිම තේරුමක් නෑ මේක. බොහොම සන්තෝෂයි මේක. ස්තුතියි මහත්තයා.